ප්‍රයිස් ටැග් වල ගාන වැරදිට වැටුණාම කෙලවෙන්නේ අපිට. මල්ලි මේ මල්ලේ මිස් මේකේ ගාන කීයද? මේකේ ගාන මට විනාඩියක් දෙන්න මිස්. මේ මේකට ලක්ෂ 5 කියලා ප්‍රයිස් එක ගහලා තියෙන්නේ. හරිද ප්‍රයිස් එක? ලක්ෂ 5ක් වෙන්න බෑ සර්. මේකේ ගාන රුපියල් 5000යි. මේ අපේ ප්‍රයිසිං කරන්නේ අර ඕ ලෙවල් වලට F8ක් තියෙන මල්ලි කෙනෙක්. ලොක්කාගේ ඥාතියෙක්. මේ මට විනාඩියක් දෙන්න සර් මම මේක මාරු කරලා එන්නම්. Excuse me sir. Sir මං හිතන්නේ මේකේ ගාන පොඩ්ඩක් වැරදිලා. ගාන වැරදිලා නෑ. කස්ටමර්ට ඕකේ ගහලා තියෙන ගාන කියනවා පණ්ඩිත වෙන්නේ නැතුව. නෑ සර් මේකෙත් ගාන වැරදි සර්. මේ අර කස්ටමර් ගාන වැටෙන්නේ සිස්ටම් එකේ. ටැග් එකේ ගහලා තියෙන ගාන කියනවා පණ්ඩිත වෙන්නේ නැතුව. Excuse me sir. Sir මේකේ ගාන මේ හරිය ලක්ෂ 5යි 7 10යි. ලක්ෂ 5යි 7 10යි? මිස් මේකේ ගාන මිලියන 2යි 725යි. මිලියන 2 725? ඒක උඹලා හිතන් ඉන්නේ මෙතනට එන කස්ටමර්ස්ලා පිස්සෝ කියලා දා?